හැමෝම සාදරෙන් පිළිගන්නවා අපේ Java tutorial එකේ පස්වෙනි වීඩියෝ එකට. ඉතින් මම කලින් වීඩියෝ එකේදී නම් කිව්වේ මේ වීඩියෝ එකේ මම data types වල ඉතුරු ඒවා කරනවා data types ඉතුරු data types වර්ග ටික ගන්නවායි කියලා. ඉතින් මට හිතුණා මෙතන ඔයාලට GUI එකත් එක්ක යන data types දැන් කරොත් ඒක පොඩ්ඩක් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මොකද ඒකෝ තම GUI කරපු නැති හින්දා ඔයාලා. ඒකින් හින්දා මං හිතුවා මෙතන මේ වීඩියෝ එකෙන් data types සාමාන්‍යයෙන් පොඩි ප්‍රශ්න ටිකක් එනවා. අන්නේ ප්‍රශ්න ටික විසඳ ගන්න හැටි පොඩ්ඩක් බලලා අපි GUI කරනකොට ඒ GUI එක්කෙන data types ඒ වෙලාවට ඉගෙන ගන්න නම් හරි කියලා. ඉතින් අපි ඒකින්ද දැන් මෙතන මම කලින් මේ ගහපු කෝඩ් එක අයින් කරන්න. අපිට පොඩි පොඩි ප්‍රශ්න ටිකක් එනවා. ඒ වගේම සාමාන්‍ය අපි මුලින්ම string එකක් ගැන බලමු. string එක ඇතුළතදී සමහර රට අපිට ප්‍රශ්න එන්න පුළුවන්. ඒ වගේමයි මේ සමහර වෙලාවට අපි නොදන්න තව ෆන්ක්ෂන් කීපයකුත් අපිට ස්ට්‍රින්ග් එකක් ඇතුලෙන් පාවිච්චි කරන්න පුළුවන්. මම ඒ ටික මේ වීඩියෝ එකේදී කියලා දීලා තව ඔය පොඩි පොඩි වෙනස්කම් ටික තියෙනවා කියලා දීලා අපි ඊළඟ වීඩියෝ එකේදී අලුත් ඒවාට බහිමු. හරි. මම මුලින්ම ස්ට්‍රින්ග් එකක් හදා ගන්නවා. string word කියලා ගන්නම් මම මේකට සමානයි. හරි. හරි. දැන් මට ඕන මෙතන YouTube කියන එක සංගල වරහන් දෙයක් ඇතුලේ දාලා ලියන්න. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. හරි. දැන් ඔයාලට තේරෙනවා ඇති සංග්‍රහණ දෙයක් දාපුවම මේක එක ස්ට්‍රින්ග් එකක් විදිහට මේ කොටස තව ස්ට්‍රින්ග් එකක් විදිහට. එතකොට මේක මොකක් හරි වේරියබල් එකක් විදිහටත් මෙයා අඳුර ගන්නවා. ඉතින් අපිට එහෙම නෙවෙයි ඕන YouTube කියන සාමාන්‍ය වචනයක් විදිහට තමයි අපිට පෙන්වන්න ඕන. ඉතින් අපිට ඒකට කරන්න පුළුවන් ලේසි වැඩක් තියෙන්නේ මෙන්න මෙහෙම ඇලීර ගන්න. මෙන්න මේ පැත්ත අනිත් මේ මෙතන විස්මයාර් මොකද්ද මේ ප්‍රශ්නාර්ථ ලකුණත් එක්ක තියෙන ඇලීර නෙමෙයි අර O එක අපි ගහනකොට පාවිච්චි කරන ඇලීර ගහන්න ඕන. එතකොට මෙයා තේරුම් ගන්නවා මේ වරහන් දෙක අපේ කෝඩ් එකට දාලා යන්නේ මෙයා print කරන්න ඕන දෙයක් තමයි මේ කියන්නේ කියලා. ඉතින් අපිට මේක ගොඩක් තැන්වලදී පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න අපිට මෙතෙන්ට තව ඔන්න normal වරහනක් දාන්න ඕන. ඒකට මේක මෙහෙම එකක් දාන්න පුළුවන්. එතනින් මෙයා තේරුම් ගන්නවා හරි මේ තියෙන්නේ මේ කෝඩ් එකේ කොටසක් නෙවෙයි normal කොටසක් කියලා. හරි. ඒ වගේම අපිට මේවා ඇතුලේදී පාවිච්චි කරන්න පුළුවන් විශේෂ කෝඩ් කියලා අපි ඒකට කියමු. ඒක කෝඩ් වගේකුත් තියෙනවා. ඉතින් මම මේක කරගන්න. හොඳයි. ඉතින් අපිට ඕන මේ වර්ඩ් එක print කරනකොට පේලි දෙකකට print කරන්න. ඉතින් අපි ඒක කරන්නේ ඇලිරත් එක n අකුර ගහනවා. ඇලිරත් එක n කියන්නේ new line කියන එක. ඉතින් new line එකේදී අපිට පුළුවන් මේ this is my කියන එක line එකකට YouTube tutorial කියන එක අනිත් line එකක් print කරන්න. මම ඒක print කරලා පෙන්නන්න. ඔයාලට පේනවා ඇති මෙතන n අකුරින් ඉන්න මේක පේලි දෙකක print උනේ. මෙතනින් end එකක් වැදිලා අනිත් පැත්තේ මෙතන ඉඳන් print වෙන්න පටන් ගත්තා. හරි. ඊට පස්සේ තව තියෙනවා අපිට new line තියෙනවා. ඊට පස්සේ r කියලා එකක් තියෙනවා. ඒකෙන් අපිට කරගන්න පුළුවන්. දැන් මෙතන මම ඔයාලට පේනවාද මොකක්ද උනේ කියලා. මෙතන r කියන එකට කලින් තිබ්බ වචන පේලිය අයින් වුණා. ඊට පස්සේ තියෙන වචන පේලිය තමයි අපිට පෙන්නන්නේ. එතන r එකෙන් සිද්ධ වෙන්නේ ඒකට කලින් තියෙන ටික ඉවත් කරන එක. ඊට පස්සේ තව තියෙනවා b කියලා. මම ඒක පැහැදිලි වෙන්න මෙතන ස්පේස් එක අයින් කරන්න. normal simple b. ඉතින් මේ b එකට කියන්නේ backspace එක. එතකොට ඔයාලට පේන්නේ නැති මෙතන තිබ්බ y අකුර අයින් වෙලා තිනවා. my කියන එකේ y අකුර backspace එකකින් අයින් ඒ කියන්නේ delete වෙලා තියෙනවා කියලා. ඒ කියන්නේ මේ b අකුර කොතන හරි අපි ගැහුවොත් එතන backspace එකක් වදිනවා. backspace කියන කීයකව දන්නේ නැති backspace එකේ බෝඩ පස්සේ සිද්ධ වෙන්නේ එතන අන්තිමට ලියපුව අකුර මැකෙන එක. හරි. ඊට පස්සේ තව තියෙනවා backspace එකෙන් පස්සේ තව තියෙනවා
අකුර නෙමෙයි. F අකුර තියෙනවා. ඉතින් ඒක ගැහුවට පස්සෙත් මොකද්ද වෙන්නේ කියලා අපි බලමු. ඔයාලට පේනවාද මෙතන මම ඔයාලට මේක පැහැදිලි වෙන්න මෙතන ස්පේස් එකක් අයින් කරන්න. එතකොට ඔයාලට පේනවාද මේ කිසිම තැනක ස්පේස් එකක් නැහැ මෙතන my කියන එකේ YouTube කියන එකේ අතර. ඉතින් මම මෙතන F6 බලලා මේක රන් කරාට පස්සේ ඔයාලට පේනවාද මෙතන ස්පේස් එකක් ඇල්ලලා තියෙනවා. ඉතින් මේ F අකුරෙන් කියන්නේ line feed ඒ කියන්නේ ස්පේස් එක කියලා. හරි. ඉතින් එහෙම තමයි ඔය මේ වැඩ කරන්නේ. ඔය වගේ 4ක් 5ක් තියෙනවා ඔය මේවා. අපිට දැන් ඕන වෙන්නේ ඔච්චරයි. හරි. ඊට පස්සේ තව අපිට ස්ට්‍රිං වල එක එක වැඩ දාන්න පුළුවන් ටිකක් තියෙනවා. ඔයා හිතන්න මම මේ F අකුර මෙතනින් අයින් කරලා සාමාන්‍ය රික්වෙස්ට් එක ගන්න. හරි. දැන් අපිට උඩ මේ word කියන මේ variable එක ඇතුලේ තියෙන characters ගන්න කියන අකුරු ගන්න බලා ගන්න. එතකොට මේක දාන length කියලා දාන්න. ඉතින් බලන්න මොකද්ද වෙන්නේ කියලා මෙතනදී 27යි. ඒ කියන්නේ මෙතන ඔයාලට කියනවා මෙතන මෙන්න මේ T අකුර ඉඳලා L අකුර දක්වා characters ඒ කියන්නේ space ඇතුළු සියලුම characters 27ක් තියෙනවා කියලා. හරි. ඊට පස්සේ අපිට ඕන දැන් මේක ඇතුළේ තියෙන මොකක් හරි විශේෂ වචනයක් find කරන්න ඕන. මේකේ my කියන වචනේ තියෙනවද කියලා අපි බලන්න ඕනේ. ඉතින් මේකට අපිට පාවිච්චි කරනවා word.index of my. හරි. මෙතන ඔහොම රන් කරාට පස්සේ මෙයා කියනවා මෙතන 8 කියලා ඉලක්ක වදිනවා. මේ 8 කියන්නේ මෙතන my කියන වචනේ තියෙන්නේ මේ ස්ට්‍රින්ග් එකේ මුලින් ඉන්න 8ක්. ඒ කියන්නේ 0 1 2 3 4 5 6 7 8. ඔනේ my කියන වචනේ පටන් ගන්න මෙන්න මෙතන. හරි. ඊට පස්සේ අපි ඔන්න මෙතන නැති වචනයක් දෙමු බලන්න. my0 කියලා දෙමු. රිනේකයි. රිනේකේ කියලා රිටර්න් කරන්නේ මෙතන එහෙම වචනයක් නැති කියන්නේ. මොකද මේක බිඳුව රිටර්න් කරන්න බැරි. බිඳුවේ ඉඳන් තමයි මේක කවුන්ට් කරන්න හැමතිස්සම Java. ඒ කියන්නේ දැන් මෙතන 30 කියලා දුන්නොත් අපි 30 කියලා දුන්නොත් මෙයා බිඳුවේ කියලා තමයි රිටර්න් කරන්නේ. බිඳුවේ කියන්නේ මේක පටන් ගන්නකොට තියෙන මුල්ම වචනේ. කියන බිඳුව. එකක් කවුන්ට් කරන්න කලින් තියෙන එක තමයි බිඳුව. ඉතින් බිඳුව කියලා තමයි මේක පටන් ගන්න. ඒකින්ද අපි දෙන වචනයක් මේක නැත්නම් රිනේ එක තමයි රිටර්න් කරන්නේ. හරි. අපිට ඕන දැන් මේ this is my tutorial කියන ඔක්කොම ටික capital වලින් ලියන්න. ඒකත් ලේසි word.to uppercase. to uppercase. ඉතින් මෙතෙන්දි සිද්ධ වෙන්නේ අපේ ඔක්කොම තියෙන අපේ string එකේ තියෙන ඔක්කොම characters ටික capital වෙනවා. ඒ වගේම ඔයාලට capital තියෙන string එකක් to lower case ගහලා simple කරගන්නත් පුළුවන්. ඒ දෙකම ඔයාලට කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඒ ටික තමයි තියෙන්නේ. ඊට පස්සේ මම තව එක මේ වර්ගයක් කියලා දෙන්න යනවා. ඒකට කියන්නේ arrays කියලා. සමහර බලමු අපි මේකේ වෙලාව කොහොමද කියලා. විනාඩි 8ක් ගිහලා තියෙනවා. මම array ඊළඟ වීඩියෝ එකට දාන්නම්. මොකද මේක මැද්දේ ඔයාලට array කියලා දෙන්න කිව්වොත් මේක පොඩක් පැටලි සාගත වෙන හින්දා ඊළඟ වීඩියෝ එකේ මම arrays දානවා. හරි එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මේකෙදි මම ඔයාලට කියලා දෙන්න ගියේ පොඩි අර ඔය එක එක වෙනස්කම් ආත්තා පොඩි දෙයක් තියෙනවා ඔයාලට කියන්න. දැන් ඔයාලට int එකක් string එකට ඇතුළත් කරගන්න ඕන වුණොත් සාමාන්‍ය විදිහට string දෙකක් මේව කරන විදිහට int x c සමානයි 66යි කියමු. ඉතින් ඔයාලට කිසි ගැටලුවක් නැතුව මෙතන ධන c කියලා දාන්න පුළුවන්. එතකොට මේක මේ එකක් විදිහට my YouTube tutorial කියලා 66 මෙතනට print වෙනවා. මේක string int එහෙම එකතු කරන්න පුළුවන් අපිට. ඒ පහසුකම තියෙනවා Java වල. ඊට පස්සේ string float, string double එකක් පුළුවන් මම හිතන්නේ. ඔයාලට පේනවා ඇති 66.0 පෙන්වනවා. ඒ කියන්නේ string float එකක් පුළුවන්, string double උත් පුළුවන් string එකට. හරි. ඉතින් ඔහොම තමයි මම වැඩ කරන්නේ. ඔය ටික තමයි ඉතින් මේ වීඩියෝ එකේදී මම කියන්න තියෙන්නේ මේ ටිකේදී. එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු arrays කියන්නේ මොකක්ද කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක්.